හායි හායි, කොහොමද ඉතින් ඔයාලට? ඉතින් අපි හැමෝම දන්නවා ජීවිතේ කියන්නේ ලේසි ගමනක් නෙවෙයි. අපි වැටෙනවා. හැබැයි ආයෙත් නැගිටින එක තමයි වැදගත්ම දේ. අනිත් අය මොනවා කිව්වත් ඔයා ඔයාගේ හිත විශ්වාස කරගෙන ඉස්සරහට යන්න. හෙමින් ගියත් ප්‍රශ්නයක් නෑ. හැබැයි නවතින්න එපා. මොකද අනිවාර්යයෙන්ම ඔයාට කියලා දවසක් එනවා ඔයාගේ මහන්සියේ වටිනාකම මේ ලෝකෙට පෙන්නන. ඉතින් ඒ දවස වෙනකන් ඔයා කරන්න ඕන එකම දේ මහන්සි වෙන එක විතරයි.